ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අදත් අරගෙන ඇවිල්ලා තියෙනවා තවත් එක ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් ස්ට්‍රැටජි එකට යන්න කලින් මතක් කරනවා ඔයා දැම්ම ගිහිල්ලා අපිව subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. අලුත් වීඩියෝ එකක් දාපු ගමන් එහෙම නැත්නම් channel එකේ අලුත් update එකක් ඔයාට එතකොට ඉක්මනටම දැනගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා පළවෙනි පාර නම් අපේ channel එක බලන්නේ අපේ channel එක ඇතුළට ගිහිල්ලා අපේ තියෙන අනිත් වීඩියෝස් ටිකත් බලන්න. ඒ වගේම තමයි ඔයාගේ යාළුවන්ටත් මේ අපේ channel එක share කරන්න. එයාලත් අපේ channel එකෙන් ඔයාලා වගේම දේවල් ගොඩක් ඉගෙන ගන්න. අද අපි අපේ trading strategy එක කරන්නේ LDP analysis එක පාවිච්චි කරලා. මොකක්ද මේ LDP analysis එක කියලා කියන්නේ? ඔයාලා ගත්තොත් එහෙම මෙන්න මේ වගේ. මේ තියෙන්නේ LDP analysis එකක්. ඉතින් ඔයාලා මීට කලින් LDP analysis එකක් පාවිච්චි කරලා තියෙන්න පුළුවන්. ඉතින් මේක ඒකට වඩා ගොඩක් advanced LDP analysis එකක්. ඉතින් ඔයාලට පුළුවන් මම description එකේ දාලා තියෙනවා මේකේ link එක. ඒ වගේම තමයි පළවෙනි comment එකෙත් දාලා තියෙනවා මේකේ link එක. ඔයාලට පුළුවන් ගිහිල්ලා මේ LDP analysis එක බලන්න. ඉතින් මේකට ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන click කරලා මේක bookmark කරගන්න. එතකොටයි මේ link එකට වෙනම යන්න අවශ්‍ය නැහැ. ඔයාලට මෙතනින් කෙලින්ම මේ LDP analysis එක ඕන වෙලාවක trade කරද්දී බලන්න පුළුවන්. ඉතින් මේ LDP analysis එකේ binary deriv ඕනම එකකට පාවිච්චි කරන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. මෙතන තියෙනවා volatility 100 10 25 50 75 bear bull කියන මාකර්ස් ටික. ඉතින් මේ මාකට් එකේ විස්තර තමයි මෙතනින් වාට බලා ගන්න පුළුවන් වෙන්නේ. උදාහරණයක් විදිහට මම මෙතනින් volatility 100 select කරගන්නවා. හරි. මේ තියෙන්නේ volatility 100 index එකේ last digit එකත් එක්ක මාකට් එකට මොකද වෙන්නේ කියන දේ prediction එකක් තමයි මෙතනින් දෙන්නේ. ඉතින් මෙතන පෙන්නනවාට last digit එක, ඒ වගේම තමයි මෙතනින් ඔයාලට පෙන්නනවා මේ chart එක. ඒ වගේමයි මේ last digit එකට පහලින් රතු පාටින් පෙන්නන්නේ worm head color එක. මෙතනින් worm head එකේ color එකත් බලා ගන්න පුළුවන් ඔයාලට. ඒ last digit එකට අදාළව නේද worm head එකේ color එක කොළ පාට වෙලා තියෙනවා. ඉතින් මම මේක අපේ smart trader platform එකත් එක්කම පෙන්නන්නම් ඔයාලට. ඊළඟට මෙතනින් පහලින් පෙන්නනවා exit strategy එකේදී market එකේ pressure එක බලන විදිය. මම මේක ගැනත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. මෙතන arrows වලින් පෙන්නන්නේ market එකේ pressure එක. market එකේ මේ වෙලාව pressure එක කොහෙටද වැඩිපුර තියෙන්නේ කියන දේ තමයි පෙන්නන්නේ. ඉතින් මේවට වෙන වෙනම trading methods තියෙනවා. ඒ trading methods මම ඉස්සරහට අරගෙන එන්නම්. දැනට අපි මේ LDP analysis එක පාවිච්චි කරලා කරන trading strategy එකක් කරලා බලමු. හරි. මේකෙදි මම පාවිච්චි කරන්නේ last digit එක බලන trading strategy එකක්. ඉස්සරහට මේ rise and fall, even node, matches differs මේ හැම දෙයකටම පාවිච්චි කරන්නේ කොහොමද කියන දේවල් අරගෙන එන්නම්. හරි. මුලින්ම කරන්න ඕනේ එන්න smart trader platform එකට ඇවිල්ලා market එක select කරගන්න volatility 100 index එක. market එක volatility 100 index එක. trading method එක මෙතනදී අපි පාවිච්චි කරන්නේ over under කියන trading method එක. duration එක අපි දාගන්නවා 1 tick. last digit prediction එක මම මෙතනදී දාගන්නේ අංක 5. හරි. ඊළඟට stake එක අපි දන්නවා management එකේ විදිහට තමයි ගන්නෙ. මෙතනදී අපි digit under එකක් තමයි purchase කරන්නේ. ඒ කියන්නේ 5ට වඩා අඩු number එකක් එනවා කියලා තමයි මෙතනදී අපි trade එකකට enter වෙන්නේ. මෙතන settings ටික හදාගත්තට පස්සේ මම අද හොයන්න යන්නේ $21.57ක් $21.57ක් තමයි හොයන්න යන්නේ. ඉතින් මම trade 10ක් දානවා. ඒ trade 10 ඇතුළත 4ක් win කරලා තමයි මගේ මේ 21.57 target එක මම achieve කරන්න යන්නේ. හරි. මම මගේ management එකත් ගන්නම්. පළවෙනි trade එක මට දාන්න තියෙන්නේ 10.89න්. මම ඒක මගේ stake එක විදිහට දා ගන්නවා. ඉතින් මට මේක trade 10ක් දාන්න chance එක තියෙනවා. 10 ඇතුළත trade 7ක් loss වුණොත් විතරයි මම සම්පූර්ණ loss එකක් වෙන්නේ දා දවසේ. මේ 10 ඇතුළත trade 4ක් win කරොත් මගේ target එක achieve වෙනවා. අපි බලමු මේ target එක achieve කරන්න පුළුවන්ද කියලා මේ trading strategy එකෙන්. හරි. මම දැන් කරන්නේ මේක මෙන්න මෙතන smart trader කෙනෙකුට mouse එක click කරලා මෙන්න මෙහෙම පහළට ඇදලා ගන්නවා. ඒක ඇදලා ගත්තට පස්සේ මේක වෙනම window එකක් විදිහට open වෙනවා. ඔයාලටත් පේනවා ඇති. මම දැන් මේක මෙහෙම අරගෙන මේ විදිහට වෙනම හදා ගන්නවා. side එකෙන් මේ විදිහට වෙනම තියා ගන්නවා. හරි. ඊළඟට මම මෙන්න මේ window එකත් අරගෙන LDP analysis එක මෙන්න මේ විදිහට
තියාගන්න. මම මේ පැත්ත දෙක මාරු කරන්න. මට මොකද දකුණු පැත්ත හොඳට හුරු නිසා මේ පැත්ත අපිට බලන්න තියෙන නිසා. හරි. ඔන්න ඔය විදිහට අපිට මේක බලා ගන්න තියෙන්නේ. හරි. ඊළඟට මේක කරාදී වැදගත්ම කාරණේ තමයි මෙතන අපි දාලා තියෙන voltage 100 index එක. එහෙනම් මෙතනත් ඔයා අනිවාර්යෙන්ම voltage 100 index එක සිලෙක්ට් කරගන්න ඕනේ. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මේ last digit එක 3 2 හරි 2 මෙතනින් ඔයාලට last digit එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන වෝම් හෙඩ් එක කලයක රතු පාටයි ඔයාලට පේනවා. මෙතනත් වෝම් හෙඩ් එක කලයක රතු පාටයි. මාකට් එක ඩවුන් යන්නේ ඇරෝස් වලින් ඩවුන් කියලා පෙන්නනවා. ඒ වගේම තමයි ඔන්න ආපහු මාකට් එක අප් වුණා. මෙයා මෙතන මාකට් එක අප් වෙනවා කියලා පෙන්නලා දෙනවා. හරි. ඉතින් මේ දේවල් ටික මේකේ නියමටම වැඩ කරනවා. හරි. අද අපි කරන්නේ මේ last digit එක බලලා තමයි කරන්නේ. ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන. මෙන්න මේ තියෙන්නේ අපේ අවසාන ඉලක්කම. එහෙම නැත්නම් අපේ last digit එක තමයි මෙන්න මේ box එකේ පෙන්නන්නේ. දැන් මොකද පේනවා රතු පාට එක තමයි ඇවිල්ලා තියෙන්නේ. හරි. මෙන්න මේ අවසාන ඉලක්කම 5 ආවට පස්සේ මෙන්න මේ අවසාන ඉලක්කම 5 එන්න ඕනේ. 5 ආවට පස්සේ අපි digit under එකක් purchase කරනවා. 5 ආවට පස්සේ digit under එකක් purchase කරනවා. දැන් අපි හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි tick trading වලදී back testing කරන්න බෑ. නේ tick trading වලදී back testing කරන්න බෑ. හැබැයි මේක තියෙන නිසා ඔයාලට back testing කරන්නත් පුළුවන්. කොහොමද? ඔයාලට පේනවා 5 ආවට පස්සේ අපි digit under එකක් purchase කරන්නේ. මෙන්න මෙතන 5 ඇවිල්ලා තියෙනවා. ඔයා under එකක් ගත්තා නම් ඊළඟට ඇවිල්ලා තියෙන්නේ 2 trade එක win කරලා. මෙන්න මෙතන 5 ඇවිල්ලා තියෙනවා. ඔයා digit under එකක් ගත්තා නම් ඊළඟට ඇවිල්ලා තියෙන්නේ 0. ඔයා trade එක win කරලා. මේ අවස්ථා දෙකේදීම ඔයා trade එක win කරලා තියෙනවා එක දිගටම. හරි? ඉතින් ඒ ආපස්සට බලලත් market එකේ මොකද්ද උනේ කියලා ඔයාට idea එකක් ගන්න පුළුවන්. මේ ඇනලයිස් එක පාවිච්චි කරලා. හරි. එහෙනම් අපි අපේ පළවෙනි ට්‍රේඩ් එක දාමු 10.89න්. මට තව ට්‍රේඩ් තියෙන්නේ 4ක් වින් කරන්න ට්‍රේඩ් 10ක් තියෙනවා. මගේ ටාගට් එක ඇචීව් කරන්න. අපි එන අපේ පළවෙනි ට්‍රේඩ් එක දාමු. මෙන්න මේ අවසාන ඉලක්කම 5 එනකම් බලන් ඉන්න ඕනේ. 6 8 6 ඔන්න 5 ආවා. මම ට්‍රේඩ් එකට වුණා. ඔන්න 4 තමයි ආවේ. ඒ ට්‍රේඩ් එක අපි වින් කරා. දැන් මෙතන අපිට ප්‍රශ්නයක් තියෙනවා ටික් පයින් එක. ඒතකොට ටික් එක පැන්නත් මෙතන අපිට අයිඩියා එකක් ගන්න පුළුවන් මොකද්ද එතන උනේ කියලා. හරි. ඔන්න ට්‍රේඩ් එක අපි වින් කරා. මම එනම් මැනේජ්මන්ට් එකට ඇවිල්ලා ට්‍රේඩ් එකේ රිසල්ට් එක දාගන්නම්. දැන් 10.45ක් මේ වෙදි ප්‍රොෆිට් කරා. 7.11න් තමයි ඊළඟ ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. අපි 7.11න් ගමු ඊළඟ ට්‍රේඩ් එක. ලොස් වෙන්න පුළුවන්. මෙන්න මෙතනත් 5 වෙලා 4ක් ඇවිල්ලා තියෙනවා. ඒකත් අපි වින් කරලා දැම්ම නම් කමන්නේ. බලන් ඉමු. ට්‍රේඩ් ලොස් වෙන්න පුළුවන්. ඒ නිසා තමයි අපි 6ක් ලොස් වෙනවා කියලාම හදාගෙන තියෙන්නේ. ඔන්න 5ව මම ට්‍රේඩ් එකෙන්ට වුණා 2. ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. එහෙනම් මෙතෙන් ආවා. රිසල්ට් එක විදිහට ට්‍රේඩ් එක වින් කරා කියන එක අපි දා ගන්නවා. 3.49න් තමයි මට ඊළඟ ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. මේ වෙදි ඩොලර් 17.728ක් ප්‍රොෆිට් කරලා තියෙනවා. හරි 3.49න් ගමු අපි ඊළඟ ට්‍රේඩ් එක. මේකේ කලයක ප්‍රශ්නයක් නැහැ. අපිට දාන්න පුළුවන්. ඔන්න මෙතන 5 ඇවිල්ලා 7 ඇවිල්ලා තියෙනවා. මෙතන අපි ට්‍රේඩ් එක දාලා තිබ්බනම් ලොස් වෙලා. හරි කමන්නේ. අපි ලොස් වෙන එකක් ගිහිල්ලානේ තියෙන්නේ. ඒ නිසා ඒක අපිටත් හොඳයි. මොකද ලොස් වෙන තිබ්බ එක අවස්ථාවක් අපිට මිස් වෙලා තියෙනවා. ඔන්න 5 ආව මම ට්‍රේඩ් එකෙන්ට වුණා. ඔන්න 3. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. ඉතින් අර මේ වගේ ඔන්න 5 ආව 2. මේ ට්‍රේඩ් එකත් අපි දැම්මනම් වින් කරන එහෙනම් 4ම වින් කරලා තියෙනවා. අර මේ වගේ වාට පුළුවන් ඕනනම් ලොස් වෙන ඒවත් ෆිල්ටර් කරගන්න. ඒ කියන්නේ උදාහරණයක් විදිහට වා ට්‍රේඩ් එකක් වින් කරපුවාම එකක් ලොස් වුණාට පස්සේ තමයි දාන්නේ. ඒ ලොස් වෙන්නම අවශ්‍ය නැහැ. ඔයාලට මේකෙන් අයිඩියා එකක් ගන්න පුළුවන් ට්‍රේඩ් එක ලොස් වුණාද නැද්ද කියන එක. ඉතින් ඒ වගේ මේකෙන් chances ගොඩක් ඔයාට තියෙනවා. හරි. මේ ට්‍රේඩ් එක වින් කරා අපි. එහෙනම් මම මෙතෙන් ඇවිල්ලා රිසල්ට් එක විදිහට ට්‍රේඩ් එක වින් කරා කියන එක දා ගන්නවා. 7.98න් තමයි මට අවසාන ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. මේ වෙදි ඩොලර් 20ක් මම ප්‍රොෆිට් කරලා තියෙනවා. 20.63ක්. හරි.
අපි දාමු ඊළඟ ට්‍රේඩ් එක 7.98 බලාගෙන ඉමු. අපි අවසාන ඉලක්කම 5 ආවා. මම දාන්නේ නැහැ මෙතනදී. දැන් මම ට්‍රේඩ් එක වින් කරනවා. මම දාපු නැති හේතුව තමයි ප්ලැට්ෆෝම් එක පොඩ්ඩක් ස්ටක් වුණා. ඒ හින්දා තමයි මම මෙතනදී ට්‍රේඩ් එක ගත්තේ නැත්තේ. මේ 5 ඇවිල්ලා 4 ඇවිල්ලා තියෙනවා. දැනට 5 ඇවිල්ලා 2 ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මේ ස්ට්‍රැටජි එකේ මේ ට්‍රේඩ් දෙකම අපි වින් කරලා තියෙන්නේ. හරි. අපි තව එකක් දාමු. මට තව එක ට්‍රේඩ් එකක් වින් කරන්න තියෙන ට්‍රේඩ් 7ක් ඇතුළත. 2 1 5. ඔන්න මම ගත්ත ට්‍රේඩ් එක. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි ලොස් වුණා. 5 ඇවිල්ලා 9 තමයි ආවේ. ප්‍රශ්නයක් නැහැ. එක ට්‍රේඩ් එකයි අපි ලොස් වෙලා තියෙන්නේ. තව මට ට්‍රේඩ් 5ක් පුළුවන් ලොස් වෙන්න. මම මෙතන ලොස් වුණා කියන එක දාලා 1.99න් ගන්නවා අපේ ඊළඟ ට්‍රේඩ් එක. පරක් වුණා ට්‍රේඩ් එකට 5 ඇවිල්ලා 9. කමක් නැහැ. මම මෙතන ට්‍රේඩ් එක ලොස් වුණා කියන එක දා ගන්නවා. 4.7න් තමයි ඊළඟ ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. ඉතින් දැන් මම මෙතන ට්‍රේඩ් 5ක් දාලා තිනවා. 5න් 3ක් වින් කරලා තිනවා. 2ක් ලොස් වෙලා තියෙනවා. මට තව එක ට්‍රේඩ් එකයි වින් කරන්න තියෙන්නේ. ට්‍රේඩ් එක වින් කරපු ගමන් මගේ ටාගට් එක ඇචීව් වෙනවා. මම 4.7න් ගන්නවා ඊළඟ ට්‍රේඩ් එක. අපි 4.7න් ගමු ට්‍රේඩ් එක. බලන් ඉන්න අවසාන ඉලක්කම 5 එනකම් 8 2 3 6 9 5. ඔන්න ට්‍රේඩ් රෙන්ට් වුණා. ඔන්නේ ට්‍රේඩ් එක අපි වින් කරා. එහෙනම් මෙතන මම රිසල්ට් එක විදිහට ට්‍රේඩ් එක වින් කරා කියන එක දා ගන්නවා. ඔයාලට පේනවා 21.57 අපේ ප්‍රොෆිට් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් ට්‍රේඩ් තව 4ක් ඉතිරි වෙලා තියෙද්දි මම මගේ සෙෂන් එක නවත්තනවා. ඉතින් මේවා මගෙන් අර ප්‍රිමිස් වෙච්ච අවස්ථා තිබ්බා. හැබැයි කොහොම වුණත් අපි මේවා ලොස්. ඒ නිසා ලොස් එකක් විදිහට තමයි කවුන්ට් කරන්නේ. තව ට්‍රේඩ් 4ක් ඉතිරිව තියෙද්දි අපේ සෙෂන් එක කම්ප්ලීට් කරා. ඉතින් මම හිතනවා මේක තේරෙන්නේ නැති කියලා. ඉස්සරහට තවත් මේ වගේ ට්‍රේඩින් ස්ට්‍රැටජිස් ගොඩක් අරගෙන එනවා. විශේෂයෙන් මේ LDP ඇනලයිස් එක පාවිච්චි කරලා කරන ට්‍රේඩින් වීඩියෝස්. ඉතින් ඔයාලගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. විශේෂයෙන් මේ ඇනලයිස් එක ෂෙයා කරන්න වගේ යාළුවන්ටත්. මොකද මේකෙන් ට්‍රේඩින් වලට විශේෂයෙන් ටික් ට්‍රේඩින් කරන අයට ලොකු දෙයක් ගන්න පුළුවන්. හරි. මම නිකන් මේකේ රයිස් ඇන්ඩ් ෆෝල් එකේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක ට්‍රේඩ් එකක් දාලා පෙන්නන්නම්. නිකන් ෆයිට් එකක් වගේ කරමු. මේ තියෙන්නේ රයිස් ෆෝල් ට්‍රේඩින් ස්ට්‍රැටජි එක මම දාපු එකක්. ඉතින් මේක ගොඩාක් දේවල් කරන්න පුළුවන්. ඒ හින්දා ඔයගේ යාළුවන්ටත් මේක ෂෙයා කරන්න. ඉස්සරහට තවත් මේකෙන් කරන වීඩියෝස් ගොඩක් අරගෙන එන්නම් ඔයාලා හැමෝටම. ඉතින් මම හිතනවා අද කරපු වීඩියෝ එක ඔයාලට තේරෙන්නේ නැති කියලා. එහෙනම් අලුත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු. ඔයාලා හැමෝටම ඔයාලගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck. All the best.